ඇතුනේ ඒක උඩ අර අනුරකුමාර දිසානාය මහත්තයා මේ දවස්වල ප්‍රතිපස්ති ප්‍රකාශනයේ දීලා ඒක විවේචනයක් ලක්වන මොහොතක පොහොට්ටුවෙන් පොඩි චෝදනාවක් කළා කරනවා මේක මේ රනිල් වික්‍රමසිංහ මහත්තයා කොපියක්මයි කියලා. ඕ අද මේ රටේ තියෙන ඉදිරිපත් වෙලා ඉන්න සියලුම අපේක්ෂකයින් අනුරකුමාර දිසානායක මහත්තයා විතරක් නෙමෙයි හැම කෙනාම ගහන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ කොපිය තමයි. රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ කොපියෙන් තොර වෙන සැලැස්මක් ඉදිරිපත් කරන්න විදිහක් නැහැ. ඒ නිසා අනුරකුමාර දිසානායක මහත්තයා ඉදිරිපත් කරත් සජිත් ප්‍රේමදාස මහත්තයා ඉදිරිපත් කරත් ඔක්කොම වටේ කැරකිලා ඇවිල්ලා රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ තැනට එනවා. මොකද හේතුව ඒක තමයි යථාර්ථය.